ගහන්නේ මොමස් බයිට් එකක්. මං ඔබට දෙයක් කියන්නම්, මේක ගහන්නේ බටර් වලින්. බටර් වලින් ගහන්න එපා ඔබ මහත නම්. ඔබ මැරෙන්න බය නම් මේ කැම්පින් කුසින් එක කියලා දෙන්නේ. තෙල් බෝතලයක් හොයාගන්න බැරි නම් බටර් කෑල්ලක් හොයාගන්න එක ලේසි. ළමයිට කන්න දෙන්න ගෑණි ගෙනල්ලා හරි ඇති සහෝදරයෙක් හරි. හැබැයි බටර් වලින් ඉව්වම බටර් වලින් හම්බෙන කැල්සියම්, කැල්සියම් නෙවෙයි සෝරි කැලරි ගාන පට්ට ඉහළයි. ඒත් ඔයා දාන බටර් ගාන අනුව මේ අර ලංකාවේ කනවා මොනවද මං දැක්කා මුද්ලිජි දාලා තිබ්බා මොනවද බටර් කටල් ෆිෂ්. ඒ කියන්නේ දැල්ලව බටර් එකේ හදලා. බටර් එකෙන් හදන්න එපා. ඔබ කෙට්ටු නම් ඔව්. හැබැයි ඔබ මහත බඩ තියෙන තරබාරු කෙනෙක් නම් බටර් වලින් හදන්න එපා. දෙකක් ගහලා තමයි මේ කැම්පින් ගියාම උයන්න මම කියලා දෙන්නේ. අර වයිල්ඩ් කුකින් ඉන්නවා, ලොයිඩ් ඉන්නවා එහෙම කියලා කුසි වැඩ. මේ ප්‍රංශ ක්‍රමයට මේ මුව මස් එක හැබැයි එකක් කියන්නේ මුවාව ගෙදර ඇති කරන්නේ නැති නිසා තමයි ඌට වල් මුවා කියන්නේ නැති කැලේ කාට. මුව කැලෙන් ගෙන ආපු මුවා. මුවයි ලූණුයි මං ඒෂියන් එකෙක් නේ. මගේ ජෙනටික් ඒෂියන් DNA ආසියාවේ. මං හොඳට බීලා ඉන්නේ. හොඳට බීලා ඉන්නේ. මට බොනවා කියන එක මගේ තාත්තත් බිව්වා මාත් බිව්වා. හැබැයි මගේ පුතා නම් බොන්නේ බොහොම පොඩ්ඩයි. ඒක මං දන්නේ නෑ ඌගේ අම්මත් එක්ක හැදිච්ච නිසා ඌ කියන්නත් බෑ. ඌ චාටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් නේ. එයාගේ ඒකනේ. හැබැයි මං හොඳට කන බොන එකෙක්. මට හොඳට කණ්ඩත් ඕනේ, හොඳට බොණ්ඩත් ඕනේ. වරන් ඇතුලෙත් ඕනේ. ඕකේ ඒව වෙනම වරන් කියලා. මගේ ලිප ඔෆ් වෙනවා ටික් ටික් ගාලා. ඇයි කියන්න දන්නේ නෑ. ඒ කියන්නේ හීට් එක වැඩි. ඕකේ. හීට් එක වැඩි නම් අපි හීට් එක අඩු කරමු. සිම්පල් කේස් එකක් නෙමෙයි. මං බොහොම මං කැම්පින්, ඒ කියන්නේ කැම්පින් යන්නේ විනෝද වෙන්න, විනෝද වෙන්න සතුටු වෙන්න. ගියාම ගොඩක් වෙලා අරන් වටු යන්න වෙලා නැහැ. හම්බෙන දෙයක්. හම්බෙන දේවල් වලින් උයන්න තමයි මම කියලා දෙන්නේ කැම්පින් කුසින්. මේකල කැම්පින් මොකද කුසින් වලට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ උයනවා කියලා කියන්නේ මම මතක නෑ. මට ඇල්සයිමර් තියෙනවා. මට ඇල්සයිමර් තියෙනවා. ඒ නිසා සමා වෙන්න. මට සමහර වචන මතක නෑ. මට අතීතය මතකයි, වර්තමානය මතක නෑ. සමහර කුසින් කියන්නේ උයනවා, ඉංග්‍රීසියෙන් කියන්නේ කුකින්. ඕකේ. වචනය ආව දැක්කනේ. විනාඩි ගානක් ගියාම තමයි වචනය එන්නේ. කුකින්. මං මෙතන හදන්නේ බටර් වලින්. මං බටර් වලින් හදන්නේ වෙන දෙයක් නෙමෙයි. මගේ තෙල් බෝතලේ ඉවරයි. ඔබට තේරෙනවද? ඒ කියන්නේ බදින තෙල් බෝතලේ ඉවරයි. ඔලිව් ඔයිල් බෝතලේ තියෙනවා. ඔලිව් ඔයිල් බෝතලෙන් බදින්න තෙම්පරාදු කරන්න එපා. ඔලිව් ඔයිල් බෝතලේ තියෙනවා භාගයක් විතර තියෙනවා. මං බොහොම යථාර්ථවාදී. හැබැයි ඔලිව් ඔයිල් රත් කරොත් උවමනාවට වඩා වහ වෙන්න තියෙන ප්‍රමාණය වැඩි කියලා ඉතාලි ෂෙෆ්ලා ප්‍රංශ ෂෙෆ්ලා කියලා දීලා තියෙනවා. මම දන්නේ නෑ, මම සයන්ස් කරපු එකවත් මැත්ස් කරපු එක නෑ. මං කොමර්ස් කරලා නීති ඉගෙනගෙන ඇකවුන්ට්ස් ඉගෙනගෙන කොමර්ස් ඉගෙන ගත්ත එකෙක් නේ. උන් කියනවා අපි අහනවා මේ කතා කියන අපි සේරම බෝසත්ද කියලා. මං වලු ඌරු මස් එකක් ගැහුවා. හැබැයි මං වලු ඌරු මස් එක ගැහුවේ ඌරු මස් එක හොඳට තඹ ගත්තා කහ. ගෙදර තියෙන දේවල් දාන්න. මට රෝ මරන් ලොරිය නැතුව මගේ ජීවිතේ දෙයක් නෑ. ඒ කියන්නේ ප්‍රංශ. හැබැයි මට කරපිංචා හම්බුණා. වියට්නාම් ගෑණි, මට වියට්නාම් ගර්ල් කෙනෙක් හිටියා. මේක තමයි ඇත්ත කතාව. මං අවුරුදු බර ගානක ඒ වියට්නාම් ගර්ල් ලේඩිත් එක්ක ජීවත් වුණා. වියට්නාම් කෑමක් දන්නවා, වියට්නාම් විදියට ජීවත් වෙන්නත් දන්නවා, වියට්නාම් විදියට හූ නෑ සූ දන්නවා. කන්නත් දන්නවා. ඕකේ. එහෙම කියන්නේ YouTube වල Facebook වල එක එක ඒවා දැම්මම එක එක ලෙඩ වැටෙනවනේ. ඕකේ. මේක තමයි මුව මස්. මෙහෙ සම වින්ටර් එකේ ඔයාට මුවා, ගෝනා, වල් ඌර ගන්න පුළුවන්. හැබැයි ඌ මුව මස් කියලා ගෝන මස් දෙන්න පුළුවන්. ගෝන මස් කියලා. මුව මස් දෙන්නත් පුළුවන්. එකම ගාන තමයි. ඉතින් අපි කෝනද දන්නෙත් නෑ, මුවාද දන්නෙත් නෑ. ඒක නිසා මම දන්නේ නෑ. දන්නේ නෑනේ මස් එක කපලා. හැබැයි මං එක දෙයක් කියන්නම්, මං බලු මසුත් කාලා තියෙනවා. බලු මස් මිනිස්සු මට බලු විදියට කවලා තියෙනවා. බල්ලෝ බලු මස් මට කාලා තියෙනවා. හැබැයි බලු මස් වල තියෙන දේ තමයි මම මුස්ලිම් මිනිහෙක්ගෙන් ඉගෙන ගත්තා. මුස්ලිම් මිනිස්සෙක්ගෙන් පැණි රසක් ආවොත් එළුවා කියලා දුන්නට කන්ඩ එපා. පැණි රස තිබ්බොත් ඒක අනිවාර්යයෙන්ම බලු මස්. බලු මස් වල මොන තරම් කරි දැම්ම, ඒ කියන්නේ කරි කියන්නේ කරි පවුඩර්, කරපිංචා, ගම්මිරිස්, අමු මිරිස් මොනා දැම්මත් පැණි රස යවන්න බෑ. ඔයාට පැණි රස ආවොත් මුවා කියලා දීලත් ගොනා ගෝනා, ගොනා නෙමෙයි, ගෝනා, ගොනා, මී හරකා, වල් ඌරා මොකා කියලා දුන්නත් පැණි රසක් ආවොත් ඒක බලු මස්. මං බලු මස් කාලා තියෙනවා. ඒ කියන්නේ මට කෙලවලා යාළුවෝ නෙමෙයි කඩේක දුන්නා බලු මස් වගේ. මම දන්නේ නැති කාලේ, ඒ කාලේ හොඳට බොනවා මේ වගේම. ඒ කාලේ ඉඳන්ම බීපු එකෙක්නේ. බලු මස් දුන්නා. බලු මස් හැබැයි මට මුස්ලිම් මිනිස්සෙක් කියලා දුන්නා. වැල්ලවත්තේ ඔබට විශ්වාසයෙන් මස් ගන්න ඕනේ නම් වැල්ලවත්තේ මාකට් එකේ තියෙනවා කඩ දෙකක්, මස් කඩ මට දැන් නම් මතක නෑ. දකුණු අත පැත්තේ මස් කඩේ මස් ගන්න. බොහොම වැදගත් මුස්ලිම් මහත්තයෙක්, බොහොම වැදගත් විදියට, බොහොම අවංක මහත්තයෙක් මං අඳුන කෙනෙක්. කඩවල් වලට මම බඩු දාන්න ගිහිල්ලා, ඒ කියන්නේ බීක් රේසර්, හැක්ස්, ලක්ෂපාන, නින්ජා ඔය කොයිල් විකුණන්න ගිහිල්ලා, ටූත් බ්‍රෂ්, ඩෙන්ටා විකුණන්න ගිහිල්ලා අඳුරන මහත්තයෙක්. ඒ මහත්තයා බොහොම අවංකයි. ඔබගෙන් මිල වැඩියෙන් ගනී. හැබැයි ඔබට හොඳ හරක් මස් කෑල්ලක්, හොඳ එළු මස් කෑල්ලක් හම්බ වෙයි. එතන ගිහිල්ලා ඌරු මස් ඉල්ලන්න එපා. එන්න කේස් එකක් වෙලා වලියකුත් ගිහිල්ලා කුටිත් කාලා මේ අම්බානක නෙලයි. ඒ වලට වගකීම් නෑ. ඕකේ. හරක් මස් කෑල්ලක්, එළු මස් කෑල්ලක් ගන්න ඕන නම් යන්න වැල්ලවත්තේ රජයේ සුපර් මාකට් එක නෙමෙයි, ඒකට කියන්නේ මාකට් එකේ ඇතුලේ මස් කඩ දෙකක් තියෙනවා. හැබැයි මස් කඩ දෙකේ ඔබ ඇතුළු නම දකුණු පැත්තේ ඉන්නවා. ඒ මහත්තයා ඉන්නවද නැද්ද දන්නේ නෑ. සිල්ලර කඩයක් කරමින් මස් කඩේ කරනවා. මස් කඩේ වෙනම අය ඉන්නේ. එතනින් මස් මිලදී ගන්නවා. ඔබට ලැබෙන්නේ අවංක හරක් මස් කෑල්ල. අර අවංක කියන්නේ හරි. මේ අවංක කියන එක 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 විදියට මේ කතා කියන අපි බෝසත්ද කියලා කතාවක් තියෙනවනේ. ඒක මං මගේ උද්ධත පාතේ මේ කතා කියන අපි සේරම බෝසත්ද. හැබැයි එහෙම මහත්තයා නම් දෙන්නේ නැහැ ඔබට. හරක් මස් කෑල්ලක් කිව්වොත් හරක් මස් කෑල්ල ඔබට කැමති විදිහට ඉල්ල ගන්න පුළුවන්. ඔබට හරක් මස් කටුත් එක්ක ඉල්ල ගන්න පුළුවන්. මස් කටු නැතුව නම් ඔබට මිල වැඩියෙන් දෙයි. හැබැයි ඒ මස් කෑල්ල හරි මී හරකෙක් නෙමේ හරකෙක්. මී හරක් මස් ඕනේ කිව්වොත් කියන මී හරක් මස් ඕනේ කියලා. එතකොට මී හරක් මස් හම්බෙයි. මං පස්සේ කියලා දෙන්නම් මී හරක් මසුයි හරක් මසුයි කොහොමද හොයන්නේ කියලා. ඕකේ විනාඩි 8යි. මං දැන් නවතින්න. ඔබට ජය වේවා..